අතිශය තරඟකාරී විභාගයක් තමයි මේ උසස් පෙළ විභාගය කියලා කියන්නේ. ඉතින් ඒ තරඟකාරීත්වයට අපිට ලේසියෙන්ම මුහුණ දෙන්න පුළුවන් නම් ඒකට හොඳම විසඳුමක් තමයි මේ මාස්ටර් ගයිඩ් ප්‍රකාශකයින්ගේ පසුගිය විභාග ප්‍රශ්නෝත්තර පොත. ඉතින් ඔයාලා හොඳටම දන්නවා මාස්ටර් ගයිඩ් ප්‍රකාශකයින් කියලා කියන්නේ වසර ගණනාවක් තිස්සේ ඔයාලා හොඳින්ම දන්න ඔයාලා අතර ජනප්‍රිය හොඳ ප්‍රකාශකයෙක්. ඉතින් මේ තියෙන්නේ මාස්ටර් ගයිඩ් ප්‍රකාශකයින්ගේ භෞතික විද්‍යාව කියන විෂයට අදාළව පසුගිය විභාග ප්‍රශ්නෝත්තර පොත. පසුගිය වසර 10ක විභාග ප්‍රශ්න පත්‍ර ඇතුළත් කරලා තමයි මේ පොත හදලා තියෙන්නේ. ඒ වගේම මේ පොතේ අවසානයේදී පිළිතුරු පත්‍රෙත් අන්තර්ගත කරලා තියෙන නිසා ඔයාලා ලියන පිළිතුරු ඔයාලටම නිවැරදිද කියලා බලා ගන්නත් පුළුවන්. මේ පොතට අමතරව මේ විෂයට අදාළවම මේ වගේ කෙටි සටහන් පොතුත් අපෙන් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් නව විෂය නිර්දේශයට අනුව ඔයාලගේ සියලුම පාඩම් මාතෘකා ආවරණය වෙන විදිහට තමයි මේ කෙටි සටහන් පොත් හදලා තියෙන්නේ. ඒ වගේම ඔයා මොන විෂය ධාරාවෙන් උසස් පෙළ හැදෑරුවත් ඔයාලට අනිවාර්යෙන් ලියන්න වෙන පොදු විෂයන් දෙකක් තමයි මේ ජෙනරල් ඉංග්‍රීසි සහ සාමාන්‍ය පොදු පරීක්ෂණය කියලා කියන්නේ. ඉතින් මේ විෂයන් දෙකට අදාළවත් පාස් පේපර්ස් පොත් අපි ළඟ තියෙනවා. ඒ වගේම සාමාන්‍ය තොරතුරු තාක්ෂණය කියන විෂයට අදාළවත් මේ වගේ කෙටි සටහන් පොත් අපෙන් ඕඩර් කරන්න පුළුවන්. ඉතින් මේ සියල්ලම පැකේජ් එකක් විදිහට උනත් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් ඉතින් තවත් පරක්කු කරන්නේ නැතුව දැන්ම අපේ lol.lk website එක හරහා හෝ මම මේ පහළින් දාලා තියෙන WhatsApp number එක හරහා ඔයාලගේ ඕඩර් එකත් ප්ලේස් කරගන්න.